හෙසලගේ මීඩියා YouTube channel එකට ඔබ ගොඩාක් ආදරෙන් පිළිගන්න හැමදාම වගේ මම අදත් ඔයාලටත් ගොඩක් විශේෂ වීඩියෝ එකක් අරගෙන තමයි ගොඩක් ආදරෙන් ඔයාලගිට මේ ඇවිල්ලා ඉන්නේ. දැන් ඉතින් මම දන්න හැමෝටම තියෙන ප්‍රශ්නයක් තමයි මේ බඩි ලෝෂන් එකක් ඇප්ලයි කරාට අපේ ස්කින් එක ග්ලෝ වෙන්නේ සහ ස්කින් එකේ තියෙන තෙතමනේ කියන්නේ ස්කින් එක ලස්සනට තියාගන්න බැරි වෙනවා කියන එක. ගොඩක් වෙලාවට අපි බඩි ලෝෂන් එකක් ඇප්ලයි කරන්නේ අපේ ස්කින් එක මොයිස්චර් ගතියට තෙතමනේ තියාගන්න හරිම ලස්සනට ෂයිනි ලුක් එකක් තියාගන්න स्किन के ब्राइट गति वैडी करगाना मे वगे देवाल विनटने इति मे किसी मदयाक बॉडी लोशन एक किंग करगाना बैरी वेने एक अत्रम लोक दुका इति हरियट बॉडी लोशन एक तोरगाना ने वगे मम तो वालट पोडी टिप एक केला देना अत्रम केवल मेक ओनेम बॉडी लोशन एक किट चोटी चुट्टुम चुट्टु प्रमाण एकतु करन्न ओने एकतु कराट पास लबिन प्रतिफलयात एक ओया अद इंदा वगे बॉडी लोशन एक किट मम मे केने दे एकतु नोकरम इन्न बैरी वेने तरमट आसवे अत्रम केवल मन अद करन्न हदन्ने चोटी देयक एकतु හදන්නේ මොකද්ද කියලා ඔයාලට දැනගන්න පුළුවන් වීඩියෝ එක අන්තිම වෙනකම් බලන්න. ඉතින් බොඩි ලෝෂන් එකක් අපි ඇප්ලයි කරනකොට අපෙන් ඒකෙන් තියෙන හොඳම ප්‍රතිඵලය අපේ ස්කින් එක ලස්සනට මොයිස්චර් ගතියට තියාගන්න, ස්කින් එක බ්‍රයිට් කරගන්න, ලුක් එක වැඩි කරගන්න, ඒ වගේම ස්කින් එකේ තරුණ ගතිය පවත්ව ගන්න මේ හැම දෙයකටම ඕගාන බොඩි ලෝෂන් එකට එකම එක දෙයයි චූටිම චූටි දෙයයි හරිම පොඩි ප්‍රමාණයක් එකතු කරන්න ඕනේ. ඒ මොකක්ද කියලා දැන් බලන්න යමු. ඊට කලින් ඔයගෙන් හරි ආදරෙන් ඉල්ලනවා මේ හැමෝම ඇයියනේ YouTube channel එක subscribe කරන්න නැත්නම් වීඩියෝ බලන්නේ सब्सक्राइब बॉडी लोशन प्रमाण बॉडी लोशन यूज बॉडी मैजिक මේ වැඩේට අපි දැන් වෙන මම බොඩි ලෝෂන් පොඩි ප්‍රමාණයක් අරගෙන තියෙන්නේ මේකට අපි එකතු කරන්න හදන්නේ ග්ලිසරින්. ඔගොල්ලෝ ග්ලිසරින් ගැන දන්නවනේ. ග්ලිසරින් ෆාමසි එකේ තියෙනවා. මේක ඇත්තටම කිව්වොත් ලොකු ගාණක් වෙන්නේ නැහැ. මේක පියෝ ග්ලිසරින් එක. ඔයා ගන්න හරි චූටි ප්‍රමාණයක් ඇති කොහොමත්. දැන් ඔයා මෙන්න මේ පාවිච්චි කරන බොඩි ලෝෂන් චුට්ටක් අරගෙන ඒකට මෙහෙම ග්ලිසරින් ඩ්‍රොප්ස් දෙකක් විතර දාගන්න. දෙකක් විතර ඇති. හරිද? ගොඩක් ඕන නැහැ. දෙකක් විතර ඇති. දෙකක් විතර දාගෙන ඉවරලා මෙහෙම හොඳට මේක මික්ස් කරන්න. හරිද? හොඳට මික්ස් කර ගැනීම කරගන්න ඕනේ. ඊට පස්සේ මේක හදලා තියාගන්න එපා. දැන් ඔයා හිතා වට ලේසි නිසා ග්ලිසරින් දාලා මම මේක මික්ස් කරලා තියාගන්නවා කියලා අරගෙන ගන්න එහෙම කරන්නේ නැතුව මේ විදිහට ඔයා ගන්න ප්‍රමාණයට ග්ලිසරින් ඩ්‍රොප්ස් දෙක තුනක් එකතු කරලා ඔයාට පුළුවන් ඔයාගේ ෆුල් බොඩි එකේ හොඳට ඇප්ලයි කරගන්න. ඇත්තටම කිව්වොත් මේකේ ලොකු වෙනසකුත් තියෙනවා. හරීම ස්මූත් එකට ගෑවෙනවා. ඒ වගේම අපේ ස්කින් එකේ මොයිස්චර් ගතිය තියෙනවා. ස්කින් එක හරීම ෂයිනි ලුක් එකක් තියෙනවා. ස්කින් එක ඔයාලට තේරෙයි හරි අමුතු රිෆ්‍රෙෂ් එකක් තියෙනවා කියලා. ඉතින් වෙනදට වගේ නිකම්ම බොඩි ලෝෂන් එකක් ඇප්ලයි කරන්නේ නැතුව අද මම ඔයාලට කියලා දුන්න ග්ලිසරින් බින්දු දෙක තුනක් එකතු කරලා ඕනෙම බොඩි ලෝෂන් එකකට ප්‍රශ්නයක් නැහැ යූස් කරලා බලන්නකෝ. ඔගේ ස්කින් එකේ තියෙන ගොඩක් ප්‍රශ්න විසඳ ගන්න පුළුවන්. ගොඩක්ම ඩ්‍රයි ස්කින් එකක් තියෙනවා නම් බින්දු තුනක් හතරක් එකතු කරත් ප්‍රශ්නයක් නැහැ. ටිකක් වැඩි ප්‍රමාණයක් එකපාරම අරගෙන ඒකට එකතු කළේලා මුළු බොඩි එකෙම ගන්න. ඇත්තටම කිව්වොත් මේක මැජික් එකක් කියලා ඔයාලටම දැනෙයි. මොකද ලැබෙන ප්‍රතිඵලෙත් එක්ක මම ඔයගලන්ට මහ ලොකු වියදම් යන දේවල් මහ ලොකු දේවල් කරන්න කියන්නේ නැහැ ලස්සන වෙන්න. හරිම චූටි දෙයකින් ගොඩක් හොඳ ප්‍රතිඵල ලබා ගන්න ක්‍රම තමයි මම හැමදාමත් හරි ආදරෙන් ඔයාලට කියලා දෙන්නේ. ඉතින් අනිවාර්යයෙන්ම ඔන්න ඔයාගේ ස්කින් එක එකම පැහැයක් කරගන්න පුළුවන්. ස්කින් එක ලස්සනට ෂයිනි ලුක් එකක් ගන්න පුළුවන්. ස්කින් එකේ තියෙන තෙතමනේ රැක ගන්න පුළුවන්. වියලි ස්වභාවය පාලනය කරන ඔයා බලාපොරොත්තු වෙන ඕනම රිසල්ට් එකක් ඕනම බොඩි ලෝෂන් එකකින් ලබා ගන්න. අද මම කියලා දුන්නේ ග්ලිසරින් එකතු කියලා බලන්න ලැබිච්ච ප්‍රතිඵලය කියන්නේ අනිවාර්යයෙන්ම ගොඩක් හොඳයි මේක. මම කියනවට නෙමෙයි ඔයගොල්ලෝ යූස් කරලා බලන්නකෝ. චූටි වියදමක් කියන්නේ මම දැන් රුපියල් 200ක් විතර ගියේ මට ග්ලිසරින් බෝටල් එකට. ඉතින් ඒකත් ගොඩ කාලයක් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් අනිත් දවසේ නිකම්ම බොඩි ලෝෂන් එක අරන් ගන්න නැතුව ග්ලිසරින් එකතු කරලා ගාලා බලලා ලැබෙන ප්‍රතිඵලය මට කියන්න මේක ඔයාගේ ස්කින් එකේ ලස්සන පවත් ගන්න තියෙන සුපිරිම මැජික් එකක් කියලා ඔයාටම තේරේ. ඉතින් තවත් මේ වගේ ඔයාව ලස්සන කරන වීඩියෝ එකක් අරගෙන මේ වගේ ලස්සන බියුටි ටිප් එකක් අරගෙන මම එන්නේ සූදානම් වෙන්න. හැම පරිස්සමෙන් ඉන්න මං ගිහින් එන්නම්. බයි.